Guys, good morning. ඉතින් අපේ 100 days running and fitness challenge එකේ ඉතින් අද 16 වෙනි දවසේ. ඉතින් අද නම් පොඩ්ඩක් ඊයේ රෑ වැස්සක් තිබ්බා. ට්‍රැක් එක හැමදාම වගේ අදත් වතුර පිරিলা ඇති ට්‍රැක් එකේ. ඉතින් අද අපිට තියෙන ට්‍රැක් වර්කවුට් එක මට තියෙන 3000 එකක්. කොටාට තියෙන්නේ 1200ක්. ඉතින් දැන් අපි යන්න යන්න වෝම් අප් කරන්න. Let's do this. දැන් වෝම් අප් කරලා ඉවරයි. ඉතින් දැන් වර්කවුට් එක පටන් ගන්න යන්නේ. ඉතින් අපිට තියෙන්නේ මට තියෙන 3000 එක ටයිමින් එකෙන් දුවන්න බෑ ට්‍රැක් එකේ වතුර තියෙන නිසා. සාමාන්‍ය පේස් එකක් තියන් තමයි දුවන්නේ. Let's do this. කොටත් රෙඩි වෙලා ඉන්නේ. කොටාගේ වර්කවුට් එක ගහන්න. ගයිස් ඉතින් වර්කවුට් එක ගහන ගමන් තමයි දැන් ඉන්නේ. වර්කවුට් එක වීඩියෝ කරේ අද කොටාට තිබ්බේ 1000 ඉවර වුණාට පස්සේ කොටාට කිව්වා මං වීඩියෝ ක්ලිප් එකක් ගන්න කියලා. ඉතින් අපේ ග්‍රවුන්ඩ් එකේ වට 15ක් දුවන්න ඕන 3000 එකට. හේතුව අපේ ග්‍රවුන්ඩ් එකේ 200 මීටර් ට්‍රැක් එකක් තියෙන නිසා. ගයිස් ඉතින් අපේ වර්කවුට් එක ඉවරයි. 3000 නැති මට. මගේ ටයිමින් 11:43යි. බෙයාෆුට් දිව්වේ. අවුලක් නෑ. ඉතින් කාලෙකින් නතර කරලා ආයෙ දිව්වේ. 11:43 දිවුණා. ඇත්තටම සතුටුයි. මේ අවුරුද්ද අන්තිම වෙද්දි මීට වඩා හොඳ ටයිම් එකක් දුවනවා කියලා බලාපොරොත්තු වෙනවා. කොහොමද දුවනවා? ඉතින් දැන් අපි ජොගින් කරලා රිලැක්ස් කරගන්න යන්නේ. ගයිස් ඉතින් අද අපේ වර්කවුට් එක ඉවරයි. ඉතින් අපි යන්න යන්නේ ගෙදර. ඉතින් ආයෙ හෙට හම්බෙමු. හෙට අපේ 17 වෙනි දවසේ. ඉතින් අපි ෆලෝ කරලා නැත්නම් ෆලෝ කරන්න. ඇයි බං හැංගෙන්නේ? ඉතින් බයි. හැංගෙන්න.